මම AliExpress එකෙන් ඕඩර් කරපු Freeyond M5A ස්මාර්ට්ෆෝන් එක ඔයාලා හැමෝටම මතක ඇති. මගේ ෆෝන් එකේ full review වීඩියෝ එකකුත් දැම්මා. ඔයාලා මේ වීඩියෝ එක බැලුවේ නැත්නම් පම්පල්ලා description එකේ මේ වීඩියෝ එකේ link එක දාන්නම්. ඔයාලට පුළුවන් මේ link එක හරහා ගිහිල්ලා මේ වීඩියෝ එක බලන්න. ඉතින් අද වීඩියෝ එකේ මම ඔයාලට කියන්න ආවේ සුබ ආරංචියක්. ඒ තමයි AliExpress 11 sale එක නිසා ඔයාලට මේ Freeyond phones ගොඩක් අඩුවට මිලදී ගන්න පුළුවන්. රුපියල් 40000ක් වටන ස්මාර්ට්ෆෝන් එකක් ඔයාලට රුපියල් 30000කට මිලදී ගන්න පුළුවන්. රුපියල් 65000ක් විතර වටන ස්මාර්ට්ෆෝන් එකක් ඔයාලට රුපියල් 30000කට වගේ මිලදී ගන්න පුළුවන්. ආසන්න වශයෙන් 150ක ඩිස්කවුන්ට් එක ඔයාලට මේ ස්මාර්ට්ෆෝන්ස් මිලදී ගන්න පුළුවන්. Freeyond phone මේ තරම් අඩුවට මිලදී ගන්න කොහොමද කියලා අද වීඩියෝ එකේ මම ඔයාලට කියනවා. ඒ වගේම තමයි මම අද ඔයාලට වන හැම ෆෝන් එකකම ලින්ක්ස් මම පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඒ ලින්ක්ස් හරහා ඔයාලට ගිහිල්ලා මේ ස්මාර්ට්ෆෝන් අඩුවට මිලදී ගන්න අවශ්‍යයි නම් ගොඩක් අඩුවට මිලදී ගන්න පුළුවන්. ඒ වගේම විශේෂයෙන්ම මතක් කරන්න ඕනේ මම මේ දාන හැම ලින්ක් එකක්ම Freeyond official store එකේ කියන්නේ Freeyond company එකට අදාළ store එකේ ස්මාර්ට්ෆෝන්ස්. ඒ නිසා ඔයාලට බය නැතුව මම පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන ලින්ක්ස් හරහා එයාලගේ official store එකෙන් මේ ස්මාර්ට්ෆෝන්ස් මිලදී ගන්න පුළුවන්. හරි එහෙනම් අපි යමු අද වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් මේ දැම්ම පහළ තියෙන subscribe button එක click කරලා ඊට එහා පැත්තේ bell icon එකත් all දාලා click කරන්න. ඒ වගේම ඊළඟට පුංචි ad එකක් යනවා. ඔයාලට මේ ad එක අවශ්‍ය නැත්නම් fast forward කරලා මේ ad එක මග හරින්න පුළුවන්. මේ තියෙන්නේ ලන්සු තියන්න පුළුවන් ලෝකයේ ලොකුම site එකක්. ඔයාලට මේකේ තියෙන ක්‍රීඩා වලට ලන්සු තියලා ඒවා ජයග්‍රහණය කරොත් ගොඩක් මුදල් ලිපීමේ හැකියාව තියෙනවා. මුල්ම වතාවට ඔයා මේකට ලියාපදිංචි වෙනකොට Techmaster 1 කියන කේතය භාවිතා කරොත් එහෙම ඔයාට රුපියල් 35000ක් දක්වා අමතර දීමනාවක් ලබා ගන්නත් පුළුවන්. ලන්සුවක් තියන්න කලින් ඔයා තැන්පත් කරන මුදල අනුව ඔයාට ලැබෙන දීමනාව වෙනස් වෙනවා. ඔයා මේකට ලියාපදිංචි වුණාට පස්සේ ඔයාගේ යූසර්නේම් එකයි රහස් අංකය බලා ගන්න පුළුවන්. ඊට අමතරව ඔයාගේ ඊමේල් එකත් පහතින් සඳහන් කරන්න තියෙනවා. ලියාපදිංචි වෙනවත් එක්කම දීමනා මුදල් ලබා ගන්න කියලා බොත්තමක් ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මේ බොත්තම ක්ලික් කරලා මුදල් තැන්පත් කරලා ඔයාලට පුළුවන් අමතර දීමනා මුදල් ලබා ගන්න. I don't think you understand what you're doing, and my heart's black and blue from the bruising. I feel like when I'm මේ තියෙන්නේ මම AliExpress එකෙන් කලින් ගෙන්වලා රිවිව් කරපු Freeyond M5A කියන ස්මාර්ට්ෆෝන් එක. මේ ස්මාර්ට්ෆෝන් එක මම රිවිව් කරනකොට මේකේ වටිනාකම රුපියල් 40000කට ආසන්න ගාණක් වුණා. නමුත් මේ AliExpress 11 sale එකේ හින්දා ඔයාලට බලා ගන්න පුළුවන් මේ ස්මාර්ට්ෆෝන් එක රුපියල් 30659කට මිලදී ගන්න පුළුවන්. 16GB extendable RAM එකක් එක්ක 256GB memory එකක් තියෙන මේ වගේ ෆෝන් එකක් ඔයාලට ලංකාවෙන් නම් රුපියල් 30000කට මිලදී ගන්න පුළුවන් වෙයි කියලා මම හිතන්නේ නැහැ. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එක අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් මම පල්ලා description එකේ link එක දාලා තියෙනවා. මේ link එක හරහා ඔයාලට ගිහලා මේක මිලදී ගන්න පුළුවන්. අද අපි කතා කරන දෙවැනි Freeyond phone එක තමයි මේ ඔයාලට බලා ගන්න තියෙන්නේ. මේ තියෙන්නේ Freeyond F9s කියන ස්මාර්ට්ෆෝන් එක. ඔයාලට පේනවා ඇති මේ ස්මාර්ට්ෆෝන් එකේ මිල රුපියල් 27806ක් කියලා තියෙනවා. නමුත් විශ්වාස කරනවද මේ ෆෝන් එක ඔයාලට මිලදී ගන්න පුළුවන් රුපියල් 22900ක් වගේ මුදලකට. ඔයාලට කරන්න තියෙන්නේ පහළ තියෙන buy now කියන බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට මිලදී ගන්න අවශ්‍ය ෆෝන් එකේ කලර් එක සිලෙක්ට් කරන්න. ඊට පස්සේ පහළ තියෙන continue කියන බටන් එක ක්ලික් කරන්න. දැන් order summary එක යටතේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලට ගොඩක් ලොකු ඩිස්කවුන්ට් එකක් ලැබිලා තියෙනවා. මේ ඩිස්කවුන්ට් එක අඩු කරාට පස්සේ ඔයා මේ ෆෝන් එකට ගෙවන්න ඕනේ රුපියල් 22900ක් වගේ පුංචි මුදලක්. ඉතින් මේ Freeyond F9s කියන ස්මාර්ට්ෆෝන් එකත් ඔයාලට මිලදී ගන්න අවශ්‍යයි නම් මේ ෆෝන් එකේ link එකත් මම පල්ලා description එකේ දාලා තියෙනවා. අපි අද කතා කරන තුන්වෙනි Freeyond ස්මාර්ට්ෆෝන් එක තමයි මේ ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. මේ තියෙන්නේ Freeyond F9 කියන ස්මාර්ට්ෆෝන් එක. මේ ෆෝන් එකටත් 4GB RAM එකක් තියෙනවා. ඒ වගේම 64GB memory එකක් තියෙනවා. මේ ෆෝන් එකේ price එක අපිට බලා ගන්න පුළුවන් රුපියල් 28353ක් විදිහට. නමුත් ඔයාට AliExpress 11 sale එක නිසා මේ ස්මාර්ට්ෆෝන් එක රුපියල් 23500ක් වගේ මුදලකට මිලදී ගන්න පුළුවන්. ඔයාට කරන්න තියෙන්නේ මම පහළ description එකේ දාලා තියෙන link එකෙන් ගිහිල්ලා මේ පහළ තියෙන buy now කියන බටන් එක ක්ලික් කරන්න විතරයි. ඔයා buy now කියන බටන් එක ක්ලික් කරාට පස්සේ කෙලින්ම discount එකක් add වෙලා ඔයා ගෙවන්න ඕන ගාණ විතරක් පෙන්නනවා. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන රුපියල් 23500ක් වගේ තමයි අපි ගෙවන්න ඕන මුදල පෙන්වන්නේ. ඉතින් මේ Freeyond F9 ස්මාර්ට්ෆෝන් එකේ link එකත් මම පල්ලා description එකේ දාලා තියෙනවා. අවශ්‍ය කෙනෙක්ට මිලදී ගන්න පුළුවන්. ඔන්න දැන් තමයි ඔයාලා හැමෝම පුදුම වෙන්න යන්නේ.
මේ තියන්නේ Freeyond M6 කියන Freeyond ලගේ අලුත්ම ස්මාර්ට්ෆෝන් එක. මේ ස්මාර්ට්ෆෝන් එකේ මිල අපිට බලා ගන්න පුළුවන් රුපියල් 42530ක් විදිහට. මේ 1111 සේල් එක නිසා තමයි 42530ක් විදිහට මේකේ මිල බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. 1111 සේල් එකට කලින් මේ ෆෝන් එකේ මිල රුපියල් 65000ක් විදිහට තමයි බලා ගන්න පුළුවන් උනේ. කොහොම හරි මේ 42530කට තියෙන මේ ස්මාර්ට්ෆෝන් එක අපිට රුපියල් 30000ක් වගේ මුදලකට මිලදී ගන්න පුළුවන්. කොහොමද මෙච්චර මේ වටින ෆෝන් එක රුපියල් 30000ට මිලදී ගන්න කියලා මම දැන් ඔයාලට පෙන්වන්නම්. මෙතන මිලට පහලින් ඔයාලට බලා ගන්න පුළුවන් ස්ටෝ කූපන්ස් කියලා එකක් තියෙනවා. ඔයාලා මෙන්න මේක උඩ ක්ලික් කරන්න. මේක උඩ ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙයාලගේ ස්ටෝ කූපන්ස් සියල්ලම. ඉතින් මෙතන තියෙනවා කූපන්ස් රුපියල් 5889ක් අඩු වෙන ඒවා, 4580ක් අඩු වෙන ඒවා, 3271ක් අඩු වෙන ඒවා. ඉතින් ඔයාලට මෙතනින් කැමති එකක් කලෙක්ට් කරගන්න පුළුවන්. මේ ඔයාලට පේනවා ඇති දැන් කූපන් කෝඩ්ස් ඔයාලට අවශ්‍යයි නම් මගේ කූපන් කෝඩ්ස් හරි යූස් කරලා ඕඩර්ස් දාගන්නව නම් දාගන්න. මොකද මම මේ කෝඩ්ස් යූස් කරන්නේ නැති නිසා. ඉතින් මම මෙතන තියෙන රුපියල් 5889 කූපන් එක දැන් කලෙක්ට් කරගත්තා. මට දැන් තියෙන්නේ පහළ තියෙන buy now කියන බටන් එක ක්ලික් කරන්න. buy now කියන බටන් එක ක්ලික් කරලා මට අවශ්‍ය ෆෝන් එකේ කලර් එක මම මෙතනින් සිලෙක්ට් කරලා පහළ තියෙන continue කියන බටන් එක ක්ලික් කරනවා. ඔන්න දැන් ඔයාලා පුදුම වේවි බලන්න මම කීයද ගෙවන්න ඕන මුදල කියලා. රුපියල් 65000ක් විතර වටිනාකමක් තියෙන ස්මාර්ට්ෆෝන් එකක් මට දැන් රුපියල් 31800ට මිලදී ගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති මට සම්පූර්ණයෙන්ම ඩොලර්ස් 34ක ඩිස්කවුන්ට් එකක් ලැබිලා තියෙනවා. ඩොලර් 34ක් කියලා කියන්නේ රුපියල් 11000කට ආසන්න මුදලක්. ඉතින් රුපියල් 65000ක් වුණ ස්මාර්ට්ෆෝන් එක 1111 සේල් එක නිසා මෙයාලා රුපියල් 42000ක් වගේ මුදලකට දාලා තිබුණා. මට ලැබුණ මේ ඩිස්කවුන්ට් එක මට මේ ෆෝන් එක ඩොලර් 34ක් ඒ කියන්නේ රුපියල් 11000ක වට්ටමක් එක්ක රුපියල් 31800ක් වගේ මුදලකට මිලදී ගන්න පුළුවන්. මට විතරක් නෙවෙයි පහළ තියෙන ලින්ක් එකෙන් ගියොත් ඔයාලටත් මේ ෆෝන් එක ඒ මුදලටම මිලදී ගන්න පුළුවන්. ඉතින් මේ Freeyond M6 කියලා කියන්නේ 120Hz refresh rate එකක් තියෙන, ඒ වගේම 16GB RAM එකක් තියෙන, 256GB memory එකක් තියෙන ගොඩක් හොඳ ස්මාර්ට්ෆෝන් එකක්. ඉතින් අවශ්‍යයි නම් මම පල්ලා description එකේ links දාලා තියෙනවා. ඒ links වලින් ගිහලා ඔයාලට මේ ෆෝන් එක මිලදී ගන්න පුළුවන්. ඒ වගේම මම දැන් ඔයාලට පෙන්නවුවේ මගේ coupon codes. ඔයාලට අවශ්‍යයි නම් මගේ coupon codes use කරලා හරි අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් orders දාගන්න. හොඳින් මතක තියාගන්න මේ තරම් අඩුවට Freeyond ස්මාර්ට්ෆෝන් මිලදී ගැනීමේ හැකියාව තියෙන්නේ නොවැම්බර් 17 වෙනිදා වෙනකන් විතරයි. AliExpress එකෙන් ලංකාවට ගෙන්වන ෆෝන් වලට ටැක්ස් ගෙවලා ෆෝන් එක ක්ලියර් කරගෙන අපේ අතට ගන්න කොහොමද කියලාත් මම පුංචි වීඩියෝ එකක් දාලා තියෙනවා. ඉතින් ඒ වීඩියෝ එක තමයි මේ ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. මේ වීඩියෝ එකේ link එකත් මම පල්ලා description එකේ දාලා තියෙනවා. අවශ්‍ය කෙනෙක්ට ඒ වීඩියෝ එකත් බලන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එකත් ඔයාලා හැමෝටම ගොඩක් වැදගත් වුණා කියලා මම හිතනවා. එහෙනම් අදට ඔයාලගෙන් සමුගන්නවා. ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්.